ඉතාමත් පැහැදිලි දෙයක් තමයි රජයේ දැඩි අධිෂ්ඨානයක් තියෙනවා කියලා මාධ්‍ය නිදහස සම්පූර්ණයෙන් මේ රටේ අතුගා දමන විකාශන අධිකාරී පනත ඉදිරිපත් කිරීමට රජය ඒ සම්බන්ධයෙන් තීරණයක් කරන් තියෙනවා නොසැලී කිසිම නම්‍යශීලී භාවයකින් තොරව විකාශන අධිකාරී පනත ඉදිරියට ගෙන යාමට රජය තුළ දැඩි අධිෂ්ඨානයක් තියෙන බව පැහැදිලිව පෙනෙනවා දවස් කිහිපයකට පෙර ගරු ජනාධිපතිතුමා හුගමාගම පැවති උත්සවයකදී ඒ බව බොහොම ප්‍රත්‍යක්ෂ ලෙස සඳහන් කළා රජය මේක කරනවා දැන් රජයේ මැති ඇමතිවරුන් දිගින් දිගටම කියනවා මේක පනතක් නෙවෙයි කියලා මේක යෝජනා මාලාවක් පමණයි කියලා ඒක සත්‍යයක් නෙවෙයි මෙන්න පනත මේ පනත හදලා තියෙනවා දැනට ඒක තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් පමණයි සිංහල පරිවර්තනය නැහැ හැබැයි අපි හැමෝටම ආරාධනා කරනවා මේක බලන්න කියලා මේකේ තියෙන බලන්න මේකේ මාතෘකාව an act to provide for the establishment of the broadcasting regulator ඒ කියන්නේ මේ විකාශන අධිකාරිය ස්ථාපිත කිරීම සඳහා පනත කියන වචනේ බොහොම පැහැදිලිව මේ කෙටුම්පතේ සඳහන් වෙලා තියෙනවා. එතකොට මේකේ අවසාන වගන්තිය 36 වෙනි වගන්තිය පැහැදිලිව තියෙනවා in this act මේ පනතේ මෙන්න මේ කරුණු සඳහන් වෙනවා කියන මේ පනත කියන වචනේ දිගින් දිගටම මේකේ පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ ගැන කිසිම සැකයක් නැහැ. ඒක හංගන්න පුළුවන් තත්වයක් නෙවෙයි රජයට මේක පනතක් තමයි. දැන් ඇයි මේ දැඩි අදිෂ්ඨානය මේක කොහොම හරි කරන්න රටට මොන අගතියක් වුණත් දේශීය විදේශීය වශයෙන් මොන වුණත් මේක කරන්න ඕනෙමයි කියලා ඇයි රජයේ මේ විදිය දැඩි ස්ථාවරයක ඉන්නේ. ඒකට හේතුව පැහැදිලි. වර්තමාන රජය අපේක්ෂා කරන නුදුරු අනාගතයේ මහා පරිමාණයේ මහජන අසහනය. ආණ්ඩුව තීරණය කළා තියෙනවා මේ මාසයේ අවසානයේදී දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලට අවතීර්ණ වීමට. හැබැයි මීට පෙර දිගින් දිගටම විශේෂයෙන්ම මහ බැංකුවේ අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මැතිතුමා රටට ප්‍රකාශ කළ ප්‍රතිඥාවක් දුන්නා මේ සමස්ත ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලට කිසිසේත් දේශීය ණය අයත් වන්නේ නැහැ කියලා. දේශීය ණයට අත තියන්නේ නැහැ. මේ සමස්ත ක්‍රියාදාමයෙන් ඒක බැහැර කරනවා. එතුමා බොහොම පැහැදිලිව එක සැරයක් නෙවෙයි කීප වතාවක් ඒක ප්‍රකාශ කළා. රජයේ මැති ඇමතිවරුන් ඒ විදිහටම ප්‍රකාශ කළා. දැන් ඒක සම්පූර්ණයෙන් යටිකුරු කරලා තියෙනවා. ඒක නෙවෙයි සත්‍යය. දැන් කියනවා දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කරනවා පමණක් නෙවෙයි මේ සමස්ත ක්‍රියාදාමයේ එතනින් තමයි ආරම්භ කරන්නේ කියලා. එතකොට මේකෙන් ජනිත වෙන ප්‍රතිඵල ඉතාමත් දරුණුයි භයානකයි. ඉස්සෙල්ලම මේකෙන් පහර දෙන්නේ සේවක අර්ථ සාධක අරමුදලට හා බාරකාර අරමුදලට. දැන් රජයේ නොයෙක් උප්පර වැටි වෙන වචනයක් පාවිච්චි කරනවා. දේශීය ණය මේකට ඇතුළත් වෙනවා. හැබැයි දේශීය ණය සම්බන්ධ කරන්නේ ප්‍රශස්තිකරණය. අනිත් ඒවාට ප්‍රතිවිරෝධගත කිරීමක් මේක ප්‍රශස්තිකරණය. ඉතාමත් බොළඳ තර්කයක්. කාවත් ඒකෙන් රැවටෙන්නේ නැහැ.